මුදල් කළමනාකරණ පද්ධතිය තුළ අනුමැතිය අපේක්ෂාවෙන් පවතින ගනුදෙනු පරීක්ෂා කර අනුමත කිරීම දැන් ඔබට වඩාත් පහසුවෙන් සහ සරලව සිදු කරගන්න පුළුවන්. මුලින්ම මෙනු මත ක්ලික් කරන්න. අනුමැතිය අපේක්ෂාවෙන් පවතින ගනුදෙනු බැලීමට Pending Authorization List මත ක්ලික් කරන්න. පරීක්ෂා කර බැලීමට අවශ්‍ය නිශ්චිත ගනුදෙනුව මෙම ලැයිස්තුවෙන් තෝරා ගැනීමට මෙතන ක්ලික් කරන්න. ඉන්පසු Enter OTP මත ක්ලික් කරන්න. ඔබට ලැබුණු OTP මුරපදය මේ Enter OTP තීරුවේ ඇතුළත් කරන්න. ඉදිරියට යාමට Submit මත ක්ලික් කරන්න. ගනුදෙනුව සාර්ථකව අනුමත වුණු බව ස්ථිර කර ගැනීමට Successfully Authorized මත ක්ලික් කරන්න. එකවර සිදු කරන බහුවිධ ගනුදෙනු පරීක්ෂා කර බැලීමට Bulk Payment Request Pending Authorization List මත ක්ලික් කරන්න. වැඩිදුර විස්තර පරීක්ෂා කිරීමට අවශ්‍ය නිශ්චිත ගෙවීම් ඉල්ලීමක් මේ ලැයිස්තුවෙන් තෝරා ගැනීමට මෙතන ක්ලික් කරන්න. අනුමැතිය අපේක්ෂිත ගනුදෙනු ඇතුළත් ප්‍රධාන පිටුවට නැවත යාම සඳහා Pending Authorization List මත ක්ලික් කරන්න. අවසාන අනුමැතිය ලබා දීමට පෙර තවදුරටත් පරීක්ෂා කළ යුතු ගනුදෙනු වෙත පිවිසීමට Review List මත ක්ලික් කරන්න. ඉදිරියට සැකසීම සඳහා අවශ්‍ය නිශ්චිත ගනුදෙනුවක් තෝරා ගැනීමට මෙතන ක්ලික් කරන්න. තෝරා ගැනීම් අවසන් කර අනුමත කිරීමේ ඉදිරි පියවර වෙත යාමට මෙතන ක්ලික් කරන්න. දැන් ඔබට අපේ මුදල් කළමනාකරණ පද්ධතියේ ඇති සරල පියවරවල් හරහා අනුමැතිය අපේක්ෂිත ගෙවීම් ඉල්ලීම් ඉතාම කාර්යක්ෂමව කළමනාකරණය කර අනුමත කර ගැනීමට පුළුවන්. Pending Authorization List එකට පිවිස ගනුදෙනු ආරක්ෂිතව අනුමත කර ගැනීමට තිරයේ පෙන්වන පියවරවල් අනුගමනය කරන්න. වැඩිදුර සහාය සඳහා අපගේ උපකාරක මධ්‍යස්ථානය වෙත පිවිසෙන්න. නැතිනම් පාරිභෝගික සේවා අංශය අමතන්න.